සුකශාල තියෙනවා XLRS receiver වර්ග ගොඩක් තියෙනවා. ඒකේ inbuilt antenna එන එකක් තියෙන receiver එකක් තියෙනවා. normal antenna තියෙන receiver තියෙනවා. තව hertz ගානකුත් තියෙනවා. හොඳ මොන receivers ද කියලා අහනවා. inbuilt antenna එක එන එක ceramic antenna එක එන එක හොඳයි. tiny whoop වගේ බර ගැන concern වෙන. කියන්නේ බර ග්‍රෑම් එකත් වටින quad වලට set කරන්න හොඳයි inbuilt antenna එක ceramic antenna එක කියන එක. මොකද ඒකේ පොඩ්ඩක් බර අඩුයි. මම හිතන්නේ ග්‍රෑම් 2-3ක් බර අඩුයි. ඒක වටිනවා. ඒ නිසා හැබැයි ඒකේ range එක ටිකක් අඩුයි. මොකද quad එක ඇතුළට set වෙන නිසා. හැබැයි tiny whoop වල ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද tiny whoop වැඩි හරියක් plastic cover එකක් ඉන්නේ. carbon fiber තියෙන්නේ ගොඩාක් අඩුවෙන්. ඒක නිසා ඒකේ range එක සාමාන්‍යයෙන් ලොකු ප්‍රශ්නයක් නැහැ. හැබැයි කොහොම කරත් මම දන්න තරමින් ටෙස්ට් කරලා තියෙන්නේ මීටර් 200ක් මීටර් 500ක් අතර දුරක් තමයි සෙරමික් ඇන්ටනා එක ටෙස්ට් කරලා තියෙන්නේ මට මතක හැටියට. ඊළඟ එක තමයි ඇන්ටනාවත් එක්ක එන එක. ඇන්ටනාවත් එන එක සාමාන්‍යයෙන් හැම රිසීවර් එකක්ම කියන්නේ මැනුෆැක්චර් වෙනස් වුණායි කියලා රේන්ජ් එකේ ලොකු වෙනසක් වෙන්නේ නැහැ. කියන්නේ ඕන චූටි වෙනසක් වෙන්න පුළුවන්. මොකද ඔක්කොම යන්නේ එකම ප්ලැට්ෆෝම් එකේ එකම විදිහට යන්නේ එකම ආකිටෙක්චර් එකේ. අර බිල්ඩ් ක්වොලිටි එක වෙනස් වෙන්න පුළුවන් මැනුෆැක්චර් වෙනස් වුණාම. බිල්ඩ් ක්වොලිටි කියන්නේ කම්පොනන්ට් ක්වොලිටි එක සහ කම්පොනන්ට් සෝල්ඩර් කරපු විදිහ ඒ පැත්ත වෙනස් වෙන්න පුළුවන් සහ ඔයාලට ආෆ්ටර් මාකට් සපෝට් කතන්දරේ වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් රිසීවර් එක අරගෙන අද රිසීවර් එක අරගෙන හෙට කම්පැනි නැතුනොත් එහෙම රිසීවර් එකේ ඩැමේජ් එකක් ආවොත් ලංකාවට එනකොට ඔයාලට රිෆන්ඩ් එකක්වත් ගන්න විදියක් නැතුව ඉතින් ඒක නිසා දැන් හැපි මොඩල් එක ගොඩක් වෙලාවට යූස් වෙනවා. හැපි මොඩල් ELRS මුලින් ඉඳන් හිටියා. ඊට පස්සේ නමින්ම පාවිච්චි වෙනවා. දැන් මගේ මොඩියුල් එක නමින්ම වුණාට මාත් යූස් කරන්නේ හැපි මොඩල් රිසීවර් එක. හැබැයි ඔයාට මොන මැනුෆැක්චරර් ගේ මොඩියුල් එක ගත්තත් ඒ මොඩියුල් එකත් එක්ක ඕන මැනුෆැක්චරර් කෙනෙක්ගේ රිසීවර් එකක් පාවිච්චි කරන්න පුළුවන් ELRS. කම්පැටිබල්. කියන්නේ ඔයා හැපි දැන් මම පාවිච්චි කරන්නේ නමින්ම මොඩියුල් එකට හැපි මොඩල් රිසීවර්ස්. ඉතින් එතකොට ඒක අවුලක් නැහැ. මොකද ඒක නිකන් ඕපන් සෝස් ප්‍රොජෙක්ට් එකක් නිසා කොයි මැනුෆැක්චරර් ආවත් ඔක්කොම ගහන්න එකම ආකිටෙක්චර් එකට එකම විදියට තමයි ප්‍රොටෝකෝල් ඔක්කොම සෙට් වෙන්නේ. එතකොට ඔයාලට ක්‍රොස් මේ ප්ලැට්ෆෝම් ඒ කියන්නේ ක්‍රොස් මැනුෆැක්චරර් පාවිච්චි කරන්න පුළුවන් කිසි ගැටලුවක් නැතුව. ඊළඟට දැන් හැපි මොඩල් එකේ අලුතෙන් ඇවිල්ලා තියෙන රිසීවර් එකක් ඩුවල් ඇන්ටනා කියන එකක්. ඒ කියන්නේ ඩයිවර්සිටි තියෙන රිසීවර් එකක්. ඩයිවර්සිටි තියෙන රිසීවර් එකක් වුණාම තව හොඳයි සිග්නල් වලට. මොකද ඔයාලට ඇන්ටනා දෙක quad එකේ දෙපැත්තක හයි කරන්න පුළුවන්. එතකොට එක පැත්තක අපි ගියේ කාබන් ෆයිබර් වලින් බ්ලොක් වුණොත් රිසීවර් එක සහ ට්‍රාන්ස්මිටර් එක අතරට කාබන් ෆයිබර් ලේයර් එකක් ආවොත් එහෙම සිග්නල් ට්‍රාන්ස්මිට් වෙන්නේ නැහැ. හැබැයි ඇන්ටනා දෙකක් තියෙනකොට ඔයාලට එක ඇන්ටනාවක් බ්ලොක් වුණත් අනිත් ඇන්ටනාව ෆ්‍රී තියෙන ඉඩකඩ ගොඩාක් වැඩි. දෙකම බ්ලොක් වෙනවයි කියන්නේ ඉතින් ඒක පට්ටම රරේ සීන් එකක්. එහෙම වෙයි කියලා නම් මම නම් හිතන්නේ නැහැ. ඒ වෙන්න හේතුවකුත් නැහැ. ඒක නිසා ඩයිවර්සිටි රිසීවර් එකට යන එක ගොඩක් හොඳයි. නෝමල් රිසීවර් එකත් ගැටලුවක් නැහැ. ඇන්ටනාව තියෙන එක, ටී ඇන්ටනාවත් එක්ක එන එක. ඊළඟට සෙරමික් ඇන්ටනාව යන්න ඕනේ. සෙරමික් ඇන්ටනාව තියෙන එක නම් යන්න මේ ඔයාට යන්නම අත්‍යවශ්‍ය නැහැ. කියන්නේ බර නිකන් ග්‍රෑම් එකක් දෙකක් වැදගත් කියලා හිතෙනවා නම් විතරක්. එහෙම නැත්නම් සෙරමික් ඇන්ටනාව ගන්න එක තේරුමක් නැහැ. මොකද ELRS ගන්න අපි ටිකක් දුර යන්න ඕන නිසා.